අද කතා කරන්න හදන්නේ ගෙදර තියෙන normal LED TV එකක් smart TV එකක් විදියට convert කරගන්න විදියක් ගැන. ඉතින් අද වෙද්දි අපි හැමදේම smart වෙලානේ තියෙන්නේ. ඉතින් ගෙදර තියෙන normal TV එකක් smart කරන්න නම් අපිට අලුත් TV එකක් ගන්න වෙනවා. ඉතින් අලුත් TV එකක් ගන්න තරම් අද ආර්ථික තත්ත්වය ඒ තරම් හොඳ නැහැ අපි හැමෝටම. ඉතින් ඒක නිසා අපේ ගෙදර තියෙන LED TV එකටම මේ වගේ stick එකක් use කරලා පුළුවන් LED TV එක smart TV එකක් විදියට convert කරගන්න. ඉතින් අතේ තියෙන සාමාන්‍ය මුදලකට මේ වගේ stick එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒක අරගෙන normal LED TV එකෙන් අපිට YouTube බලන්න, ඒ වගේම වීඩියෝ ඕනම දෙයක් search කරලා බලන්න, ඒ වගේම web browser එකක් පාවිච්චි කරලා අපිට අවශ්‍ය දේවල් search කරලා බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මෙන්න මේ විදියට convert කරගත්තාම. ඉතින් එහෙනම් ඔයාලා හැමෝටම ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඒ වගේම වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආදරෙන් ඉල්ලනවා. වැඩි කතා බහ නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද LED TV එකක් ස්මාර්ට් TV එකක් විදියට කන්වර්ට් කරගන්නේ කියලා. අද අන්බොක්ස් කරන්න යන්නේ Android TV stick එකක්. ඉතින් මේ ගත්තාම Android TV stick කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. මෙතන 4K support කරනවා TV එකට, ඒ වගේම Netflix, ඒ වගේම YouTube වගේ මෙන්න මෙතන තියෙන application support කරනවා කියලා මේකේ තියෙනවා. ඉතින් ඒ වගේම stick එකත් එක්ක ඇවිල්ලා තියෙන remote control එක ඇවිල්ලා තියෙනවා මේ box එකේ. ඒ වගේම HDMI cable එකක් තියෙනවා, USB cable එකක් තියෙනවා කියලා කියන ඊට පස්සේ මේ පැත්ත ගත්තාම අපිට මේක connect කරගන්න විදිය HDMI ගහන්න, ඊට පස්සේ Wi-Fi connect කරගන්න. Android TV එකේ මෙතන spec එකක් බලා ගන්න පුළුවන් මෙතන. ඒ වගේම මේ stick එක Android support කරන, ඒ වගේම 2GB 16GB memory එකක් තියෙන stick එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් අපි බලමු මේ box එක open කරලා මොන විදිය හැඩයටද ඇවිල්ලා තියෙන්නේ, මොනවද මේ box එකේ ඇතුලේ ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් අපි මේ විදියට box එක මෙතනින් ගලවලා අපි මේක එළියට අරගෙන බලමු මොනවද තියෙන්නේ කියලා. සුදු පාට box එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මේ box එක open කරලා මොනවද ඇවිල්ලා තියෙන accessories කියලා මේ stick එකත් එක්ක. ඉතින් මෙන්න මේ විදියට අපිට stick එක මුලින් බලා ගන්න පුළුවන්. pack වෙලා ඇවිල්ලා තියෙනවා හොඳට. ඉතින් stick එක ගත්තාම මේ වගේ කළු පාට හුරු stick එකක් තමයි තියෙන්නේ. ඉතින් මේක ගත්තාම අපිට ඉස්සරහින් බලා ගන්න පුළුවන් HDMI port එකක් තියෙනවා. මේ HDMI port එක තමයි අපිට connect කරන්න තියෙන TV එකට. අපිට බලා ගන්න පුළුවන්. එතන තියෙනවා type C වර්ගයේ port එකක්, ඒ වගේම IR port එක කියලා එකක් තියෙනවා මෙතන. මෙතන තියෙනවා අපිට pen drive එකක් support කරන, මෙතන USB port එකක් තියෙනවා මෙතන. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් stick එකේ manual එක ඇවිල්ලා තියෙනවා. ඉතින් manual එක ගත්තාම manual එකේ මේ stick එකේ තියෙන accessories ටික සියලුම දේවල් ටික සඳහන් වෙනවා. ඉතින් ඒ වගේම මේකේ remote එකකින් කරන්නේ මොනවද, remote එකේ තියෙන සියලුම දේවල් ටික මෙන්න මේකේ සඳහන් වෙනවා. catalog එක බලලත් මේකේ අපිට වැඩ ටික කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේකේ තාම මොනවද ඇවිල්ලා තියෙන කියලා. මේ විදිහට මේ මෙතන තියෙන box එකත් අපි අයින් කරලා බලමු. අයින් කරාම අපිට මෙතනින් බලා ගන්න පුළුවන් remote control එකක් තියෙනවා, බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් තව ඇවිල්ලා තියෙනවා HDMI cable එකක් තියෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් cable දෙකක් ඇවිල්ලා තියෙනවා. එක cable එකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන් IR port එක. මේක තමයි අපිට අර remote control එකේ sensor එක වැඩ කරන cable එක. මෙන්න මේ cable එක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් stick එකට power දෙන්න ඕනේ. ඉතින් ඒක මේ type C වර්ගයේ cable එකක් box එකත් එක්ක ඇවිල්ලා තියෙනවා, බලා ගන්න පුළුවන්. අපි බලමු මේ stick එකට මේ high කරන්නේ කොහොමද කියලා. මෙතන තමයි අපිට pen drive එකක් ගහන්න පුළුවන්. ඉතින් මෙන්න මේ stick එකට මේ HDMI in එක මෙතන සම්බන්ධ කරගන්නවා. සම්බන්ධ කරගත්තට පස්සේ මේක තමයි මේ පැත්ත තමයි අපි TV එකට කනෙක්ට් කරගන්න ඕනේ HDMI port එකට. ඊට පස්සේ අපි මෙන්න මේ IR cable එක. එතකොට මෙන්න මේකේ තියෙන sensor එක තමයි මේ IR cable එකට support කරන්නේ. ඉතින් ඒක නිසා මේක වෙනම port එකක් තියෙනවා. මෙතන IR port එක කියලා. ඉතින් මෙන්න මෙතනට මේ port එක කනෙක්ට් කරගන්න ඕන මේ විදියට. ඊට පස්සේ අපි මේකට power එක දෙන්න ඕනේ. ඉතින් අපිට adapter එකකින් හරි නැත්නම් TV එකේම USB port එකක් තියෙනවා නම් මේ විදියට type C port එක මෙතනට connect කරගෙන මේ පැත්ත අපිට adapter එකට හෝ USB port එකකට දෙන්න පුළුවන් TV එකේ තියෙන. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද TV එකට connect කරගන්නේ කියලා. අපි මේ විදිහට TV එක ගත්තාම TV එකේ HDMI port එක, ඒ වගේම USB port එක දෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම මේක power එක දෙන්න ඕන USB port එකකට සම්බන්ධ කරන්න. ඊට පස්සේ HDMI port එක තියෙනවා. එතකොට අපි අර එතනින් ගත්ත HDMI port එක මේ TV එකේ HDMI in එකට මෙතන සම්බන්ධ කරන්න. සම්බන්ධ කරගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපේ TV එක on කරගන්න. අපි බලමු TV එක on කරගෙන කොහොමද මේක settings ටික බලන්නේ කියලා. අපි මේ විදිහට TV එක on කරගන්නවා. TV එක on කරගත්තට පස්සේ stick එක HDMI port එක connect කරගන්න ඕන. මෙන්න මේ විදිහට settings වලින් HDMI port එක select කරන්න TV එකේ. ඊට පස්සේ අපිට stick එකේ තියෙන application ටික බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් stick එකට ඇවිල්ලා තියෙන application ටික YouTube, ඒ වගේම Netflix,
වගේ Google Play, ඒ වගේම music, මෙතන my apps කියලා option ටිකක් තියෙනවා. ඒ වගේම settings කියලා option එකකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික මේ stick එකට ඇවිල්ලා තියෙන දේවල් ටික. ඉතින් අපි ඉස්සෙල්ලම කරන්න ඕන මේ stick Wi-Fi connector එකකට connect කරගන්න ඕන internet එකකට. ඉතින් ඒක කරන්න තියෙන්නේ Wi-Fi නැත්නම් hotspot හරහා පුළුවන් අපිට මේ stick එක connect කරගන්න. නැත්නම් අපිට ගෙදර තියෙන Wi-Fi එකට connect කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් අපි කරන්න ඕන මේ settings කියන තැනට යන්න. settings කියන තැනට ගියන් පස්සේ දකුණු පැත්තෙන් එන list එකේ උඩම තියෙන Wi-Fi select කරන්න. ඊට පස්සේ අපේ area එකේ තියෙන Wi-Fi range ටික පෙන්නනවා. ඊට පස්සේ අපිට අදාළ Wi-Fi එක connect කරලා password එක ගහලා connect කරගන්න තියෙන්නේ. connect වුණාට පස්සේ අපිට පුළුවන් මේක YouTube යන්න ඒ වගේ දේවල් ටික බලන්න. ඉතින් අපි බලමු මේක ඉස්සෙල්ලා YouTube එකට ගිහිල්ලා මොන වගේද මේක වැඩ කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපි YouTube එක select කරනවා. select කරගත්තට පස්සේ YouTube එකේ main home එකේ දැනට තියෙන YouTube videos ටික මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතන search කරගන්නත් පුළුවන් අපිට අවශ්‍ය දේවල් ටික. ඉතින් මෙන්න මෙතන මේ Technosense කියලා මගේ channel එකම මම search කරා. ඉතින් මෙන්න මේ විදිහට channel එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ channel එකේ විතරක් නෙවෙයි වෙන ඕනම වීඩියෝ එකක් search කරලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම වීඩියෝ එකම quality එක ගත්තත් හොඳම quality එකෙන් අපිට බලන්න පුළුවන් හැකියාව තියෙනවා මේ stick එක හරහා. ඉතින් මේක අපිට ගොඩක්ම වටිනවා මේ option එක ආවිල්ලා තියෙන එකෙන්. ඉතින් මෙන්න මේ විදිහට මේ settings ටික අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ විදිහට YouTube බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ස්මාර්ට් නැති TV එකක් normal TV එකක් ස්මාර්ට් කරාම මේ stick එක හරහා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ මේ application වල අපි මේ application එකේ Google Play එකට ගියා. Google Play එකට ගියාම අපිට මෙතන Google Play එකේ අපේ email address එක සඳහන් කරන්න ඕනේ. ඉතින් මේ දේවල් ටික සඳහන් කරලා password එක ගහන්න. ඊට පස්සේ අපිට මේකේ දෙනවා මේකට support කරන ඒ වගේම game music player වගේ. ඉතින් අපිට පුළුවන් මේකේ game සෙල්ලම් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් හැබැයි මේකට game pad එකක් stick එකක් ඕන game සෙල්ලම් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට select කරාම download වෙනවා බලා ගන්න පුළුවන්. download වුණාම අපිට තියෙන game එක මෙන්න මේ විදිහට start කරාම play වෙනවා බලා ගන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක game එක ගහන්න නම් අපිට stick එකක් මේ අපේ TV එකට connect කරගන්න ඕන. එතකොට තමයි අපිට මේ game ගහන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනින් ගත්තාම අපිට පුළුවන් තව මේක අපිට පුළුවන් මොන හරි Google Chrome හරි මොකක් හරි download කරගෙන නැත්නම් මේක ඇවිල්ලා තියෙනවා. මේක connect කරගෙන අපිට පුළුවන් ඕනම දෙයක් search කරලා බලන්න. website වලට ගිහිල්ලා මේ දේවල් මෙන්න මේ විදියට Tamanට ඕන එක මෙතන type කරලා search කරන්න මෙතන go කරන්න තියෙන්නේ. අපිට පුළුවන් ඕනම දෙයක් search කරලා බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ stick එකේ. ඉතින් මේ දේවල් අපිට ගොඩක්ම වටිනවා. සාමාන්‍ය ටිකක් අඩු මුදලකට ගන්න පුළුවන් තියෙනවා. ඉතින් TV එකක් ගන්න ගියොත් ලොකු ගාණක් යනවා Android. ඉතින් අපිට පුළුවන් stick එක හරහා අපිට මේ website එකේ වගේම YouTube මේ game එකක් වගේ සෙල්ලම් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ stick එකේ. ඉතින් මෙතන තව ගත්තාම අපිට පුළුවන් මේ Google Play එකට ගියාම Google Play එකේ අපි log වුණාම මේකේ තියෙනවා එක තියෙනවා මේක media තියෙනවා ඒ වගේම music මේ වගේ දේවල් වලට ගියාම මේ පොඩි application තියෙනවා. ඒ application අපිට මෙතනින් download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ දේටත් වැඩිය ගොඩක්ම අපිට වඩින්නේ මේ Android YouTube බලන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ stick එකේ තියෙන අපිට ගොඩක්ම වැදගත්කම. ඉතින් ඒක තමයි මේකේ තියෙන mainම වැදගත්කම තියෙන්නේ. ඉතින් අපි මේ විදියට connect කරගත්තාම මේ විදියට ඕනම දෙයක් අපිට search කරලා බලන්න. ඒ වගේම YouTube එකේ තියෙන ඕනම වීඩියෝ එකක් බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ stick එක හරහා මෙන්න මේ විදියට මේ application audio application download කරගන්න. ඒ වගේ දේවල් මෙතනින් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේකේ තව දෙයක් තියෙනවා. මේ USB pen එකක් අපිට පුළුවන් මේ stick එක හරහා read කරන්න. ඉතින් මෙන්න මේ විදිහට USB port එකක් මම ඉස්සෙල්ලා පෙන්නුවා. එතනට USB pen එක ගහන්න තියෙන්නේ. pen එක ගහුවා පස්සේ මේ මෙන්න මේ my file කියලා මෙතන option එකක් පේනවා. ඔයගොල්ලන්ට පේනවා දකුණු පැත්තේ. අන්න ඒ option එක remote එකෙන් okay කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ pen එකේ තියෙන application play කරන්න පුළුවන් බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට pen එකේ තියෙන application එක මම මේ විදිහට යනවා. මෙතන මේ audio වගේක් තියෙන්නේ. මෙතන මෙහෙම select කරලා Tamanට ඕන audio එක okay කරගත්තට පස්සේ අපිට පුළුවන් අපිට මේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක play වෙනවා අහන්න පුළුවන්. ඉතින් මේක stick එකට එන remote එකේ volume control එකක් තියෙනවා. ඉතින් ඒකිනුත් අපිට ටිකක් වැඩි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. නැත්නම් ඉතින් TV එකේ volume වැඩි කරලා අහන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ stick එකට මේ වගේ ගොඩක් මේ අඩු ගානකට ඇවිල්ලා තියෙන stick එකට option ගොඩක් තියෙනවා. ඉතින් ගොඩක්ම වටිනවා. ඔයගොල්ලන්ට මේක ගන්න idea එකක් තියෙනවා. මම description එකේ number එකක් දානවා. ඒකට කතා කරලා මේක ගෙන්නව ගන්න පුළුවන් හැකියාව තියෙනවා.
ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ස්ටික් එකේ වැඩ කැලේ ටික බලා ගන්න තියෙන්නේ. ඊට පස්සේ මේ Netflix කියන එකත් අපිට බලන්න පුළුවන්. කියලාදින ඉතින් මෙන්න මේ settings එකේ පහළට ගියාම මෙතන පුළුවන් අපිට වීඩියෝ ෆෝමැට් එක අපිට හදා ගන්න පුළුවන්. මෙතන තියෙනවා display කියලා option එකක්. එතන ගිහිල්ලා මෙන්න මේ විදිහට අපිට අඩුම quality එකේ ඉඳන් වීඩියෝ quality එක ඉඳන් select කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ස්ටික් එකෙන් ඔයාලට පුළුවන් normal TV එක ගෙදර තියෙන Android TV එකක් කරගෙන YouTube වීඩියෝ බලන්න, ඒ වගේම web browser එක ගිහිල්ලා තමන්ට ඕන දේ search කරලා බලන්න ඕනම දෙයක් කරන්න පුළුවන් හැකියාව දෙනවා මේ ස්ටික් එකෙන්. ඉතින් ඕගොල්ලන්ටත් මේ ස්ටික් එකක් ගන්න ගොඩක් වටිනවා. මොකද ගෙදර තියෙන TV එක ස්මාර්ට් TV එකක් කරගන්න පුළුවන් හැකියාව දෙනවා මේ ස්ටික් එකෙන්. ඉතින් ඕගොල්ලොට අයිඩියා එකක් තියෙනවා නම් මේකක් අරගෙන බලන්න. ඔයාලට හොඳ අත්දැකීමක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම හිතනවා වීඩියෝ එක කිව්වා වගේම ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්නේ නැති කියලා. මොකද ලොකු මුදලක් දීලා ස්මාර්ට් TV එකක් ගන්නට වඩා ගෙදර තියෙන TV එකම ස්මාර්ට් TV එකක් විදිහට කන්වර්ට් කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ වීඩියෝ එකෙන් කතා කරේ. ඉතින් එහෙනම් ඔයාලට මේක ගොඩක් වැදගත් වුණා නම් අනිවාර්යෙන් like එකක් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් දැම්ම channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඒ වගේම subscribe කරද්දී bell button එක click කරලා all button එක click කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එකෙන් නවතිනවා. මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. ඔයාලා හැමෝටම ජයෙන් ජයම වේවා.